හෙලෝ එයා ඉතින් ඔයාලා අද බලන්න බං සුපිරිම සුපිරි වීඩියෝ. ඔයාලට ඔක්කොම ඉතින් කියන්න ඕනේ ලයික් වීඩියෝ එක ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා අපි වීඩියෝ එකත් එක්ක සෙට් වෙන්න කියලා. ඉතින් අපි එහෙනම් දැන් යමු වීඩියෝ එකට. ඉතින් ඔයාලට ඔක්කොම ගන්න තියෙන්නේ මං ඩිස්ක්‍රිප්ෂන් එකේ හරි පින් කමෙන්ට් එකේ හරි වීඩියෝ එකක් දාලා තියෙනවා, ලින්ක් එකක් දාලා තියෙනවා. ඒ ලින්ක් එකට ගිහිල්ලා මේ ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න තමයි ඉස්සෙල්ලාම තියෙන්නේ. මං නම් දැන් ඩවුන්ලෝඩ් කරන් තියෙනවා. ඔයාලා ඒක ඩවුන්ලෝඩ් කරගන්න හරිද? ඊට පස්සේ අපි යන් ඩවුන්ලෝඩ් කරපුවම මේ වගේ එකක් තමයි එන්නේ. ඔයාලට ගිහිල්ලා ඔයාලට යන්න ඕනේ. ඉතින් අර උනේ මේක මේ ඕල්ඩ් වර්ෂන් එක කියන්නේ මේක වෙන එකකින් හදපු එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට තමයි ගේම් එකට ලොග් වෙන්නේ. ගේම් එකට පරණ මේ විදිහ තමයි 2018 17 වගේ දවස්වල හදපු විදිහම තමයි දැන් තියෙන්නේ. හරි, ටිකක් වෙලා යනවා ලෝඩ් වෙන්න. ඉතින් ඔයාලට ඔක්කොම මම කියනවා වීඩියෝ එක ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරලා ෂෙයා පාරක් දාලා වීඩියෝ එකට කමෙන්ට් එකකුත් දාලා මේ යන්න කියලා ගන්නවා. ඔන්න ඉතින් අපිට දැන් බලා ගන්න පුළුවන් ගේම් එකේ ලොබි එක. ඉතින් ඔක්කොම මම කියනවා මේක පරණම වර්ෂන් එක. මේක අපිට ගේම් එකට ලොග් වෙද්දිම නොමිලේ කියන්නේ අපිට මුලින්ම සකුරා බන්ඩල් එක තමයි මුලින්ම තියෙන. අපි ගේම් එකට ගිහලා බලමු. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ මැච් එකට ගියාම අර පරණම විදිය තමයි තියෙන්නේ. ඒක සුපිරි හැබැයි. මේ ඔක්කොම තියෙන්නේ පරණ විදියට තමයි. මේ තියෙන මැච් ලොබි එක ඒක සුපිරියක් තමයි ගයිස්. මේ බැට් ලොබි එකත් අර ඇත්ත ඔෆ්ලයින් නෙමෙයි, ඒ කට්ටිය මේ ඉන්නවා. අපි චුට්ටක් දැන් ලෝඩ් වෙනකම් බලාගෙන ඉමු. ඉතින් ගයිස් මේ මෙතන ඉඳන් මේ ප්ලේන් එක අපි යද්දි මෙතන ඉඳන් ටිකක් වෙලා යනවා. මං චුට්ටක් ස්පීඩ් කරලා තියෙන්නේ, ගණන් ගන්න එපා. මැප් එකත් ඒ විදිහට බලා ගන්න පුළුවන් ඔය කට්ටියට. තව දෙයක් කියන්න ඕනේ. දැන් අපි මේ පැරෂූට් එකෙන් බහිද්දි මේ දැන් වගේ අපිට මේ ලෑන්ඩ් කර කර යන්න බෑ. කෙලින්ම තමයි කෙලින්ම බිමට එන්න පැරෂූට් එකෙන් ලෑන්ඩ් කරන්න බෑ. එහෙම සීන් එකක් තියෙනවා. දැක්කද ගයිස්? මං කිව්වේ මේක තමයි. එහෙනම් ආතල් ඔන්න අපි වැස්සා. ඒකත් මේ සුපිරි. ඔයාලා බලන්න පුළුවන් මේ විදිහට තමයි තියෙන්නේ. අපි චුට්ටක් හිම් බලන්න. ඔන්න ඒ වුණාමත් ඒක සුපිරි. ඔන්න මේ විදිහට බලා ගන්න පුළුවන් අපිට මැප් එක. මැප් එක අර පරණ මැප් එකම අපි පීක් පැත්තට ගිහිල්ලා බලමු. ඔයාලට මතකද දන්නේ මේ දැන් එන වෙනස් නේ ගයිස්. ඉතින් කොල්ලෝ කෙල්ලෝ ටික ඔක්කොම මං කියන්න ඕනේ. වීඩියෝ එකට ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරලා දාලා ටූ වලට සපෝට් එකක් දෙන්න ඕනේ හරිද? අපි පීක් පැත්තට යන ගමන් වෙන තැන් වලටත් යන ගමන් යමු. ඔයාලට පේනවා ඇති මේ තියෙන පොල් ගස් හරිද ගයිස්? ඉතින් ඔයාලට පේනවද මේ තියෙන පොල් ගස් වගේ දැන් තියෙන ඉස්සර දැන් ගේම් එකේ තියෙන පොල් ගස් වගේද මේ පොල් ගස්? ඉතින් මේවා නිකන් බට් කරලා වගේ ගයිස්. ඒස ගයිස් බලන්නකො කොට. හරි ගයිස් මේ මම දැන් මේ වීඩියෝ එකේ ගයිස් කියන වැඩි නේද? හරි මං ඊළඟ වීඩියෝ එකෙන් ඒක හදාගෙන එන්නම් හරිද ගයිස්? අර බලන්නකො මට කියනවා එක හැම වෙලේම බං. හරි දැන් ඒක නෙවෙයි දැන් මං චුට්ටක් ස්පීඩ් කරලා තියෙන හරිද? හරිද මේ දැන් අපි යමු පීක් එකට. පීක් එක දැන් එනවා ඉස්සර වගේ ඇති නේ බං. ඉස්සර පීක් නේද? අඩෝ ඒක පට්ට නේ බං. දැන් පීක් බලන්නකො කී පාරක් වෙනස් කරා. ඔන්න ඉතින් අපි පීක් වලට ආවා කොල්ලනේ. ඉතින් බලා ගන්න පුළුවන් ඔයාලට මේ හවුස් ටික. අර බිල්ඩින්ග් තියෙනවා. අර පරණ හවුස් එක තියෙනවා. අඩෝ අර අපි හැමදාම බහින එක ඒ ගෙදරත් තියෙනවා බං. අර බලන්න අර අතන අයිනේ තියෙන ඉස්සරහ කෙලින් දැන් තියෙන්නේ. අපි ඒකේ ඇතුළටත් යමු. ඒක ඇතුලේ පට්ට ඇති බං. ඉස්සර වගේම ඇති ඉතින්. අඩේ ඒ වුණාට මේ ගයිස් සකුර දාගෙන ගහද්දි එනවා අතන නේ ගයිස්. ඉතින් අපි කලින් ගහලත් නෑනේ. ගහන්න කොහෙද බං? අපි සීසන් එකේ ඉඳන් ගැහුවා මං නම් ගැහුවා 2020 ඉඳන්. ඉතින් ඔයාලා කමෙන්ට් එකක් දාන් යන්න. ඔයාලා ගහන්න ගත්ත අවුරුද්ද. හරිද ගයිස්? ඉතින් ඔයාලට ඔක්කොම කලින් කියනවා සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා ලයික් පාරක් දාලා ෂෙයා බටන් එක ෂෙයා පාරකුත් දාන්න කියලා. හරිද ගයිස්? අඩෝ මේ මෙතන මතකද ගයිස්? අඩෝ ඒ ජනේලෙත් වටනේ අපි අඩෝ ඒ ජනේලෙන් එහෙම හැම වෙලේම යන අපි වහල උඩට යන්න බලමු ගයිස්. අන්න ගියා ගියා. මේ ගන් එක එහෙම මාරු කරන්න තියෙන ගයිස්. මේ ඉමෝට් දාන විදියට රිමෝට් වල තියෙන අන්න ඒ රවුම වගේ. ගයිස් අපි අයින් කරගත්තා. ඉතින් බලන්න මේ කුටි දැන් වටේට කැරකෙද්දි නැමිනු එකේ බලන්න බල ගයිස්. ඔය කොහොමද නේ? හරි ගයිස් අපි මේකෙන් ඉවර වෙලා මිල් පැත්තටත් යමු ගයිස්. හරිද? ඉතින් ගයිස් මේ මෙතන මේ මෙඩියකුත් තියෙනවා ගයිස්. මේ අර ඉස්සර මෙඩි තිබ්බ විදිය තමයි ගයිස් මේ. බලන්නකෝ දැන් අපි යන් මේ තියෙන මෙඩිල් බලන්නකෝ. අපි යන් දැන් මිල් වලට හරිද ගයිස්? ඉතින් ගයිස් දැන් නම් මං චුට්ටක් කතා කරන්න එක අඩු කරනවා. නෑ නෑ කතා කරන්න එක අඩු කරන්නේ නෑ. අපි කයිය කරලා යන් මිල් වලට හරිද ගයිස්? ඉතින් ගයිස් මං අර කලින් කිව්වා වගේම තමයි බලන්න පොඩ්කාස්ට් වල කොට බට් කළා වගේ. ඉතින් ගයිස් මේ ඔයාලා මේක ඩවුන්ලෝඩ් කරගන්න මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ හරි කමෙන්ට් බොක්ස් එකේ හරි අනිවාර්යෙන් ලින්ක් එක තියෙනවා. ඉතින් ඔයාලට වැඩි දෙයක් කරන්න නෑ. ගිහිල්ලා මේ ලින්ක් එකට ගිහිල්ලා ලින්ක් එක ඇතුලෙන් ගිහිල්ලා මේ ඒ ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න විතරයි තියෙන්නේ. හරිද ගයිස්? අන්න එනිමි එක්ක එනවා ගයිස්. එහෙනම් අපි ගහලා බලමු මොනවද වෙන්නේ කියලා. මේ මොකද්ද මේ දෙකේ චුටි එකේ සවුන්ඩ් එක එන්නේ. දුවපන් දුවපන්. කො දුවපන්. දෙකේ චුටි සවුන්ඩ් එකක් ගයිස් එන්නේ. අපි වෙන එකක් මාරු කරන් බලන්න. අපි ගහමු ගහමු. එනිමියට ගහලා තමයි මිල් වලට යන්න හදා හරිද? මං හිතන්නේ අපිටත් මේකේ ඩැමේජ් එනවා ගයිස් බලමු. මං හිතන්නේ ඩැමේජ් එනවා අපිට. එන්න ගයිස් බලන්න අපිට ඩැමේජ් එනවා එන්න බලන්න. හරි මුට ගහමු මුට ගහමු මුට ගහමු. හරි ගයිස් අපි ගැහුවා කෙලින්ම කිල් එකයි දැන් හරිද ගයිස්? ඉතින් අපි දැන් ආයෙත් යන් මිල් වෙත. ඉතින් ගයිස් මේ මෙතන ටවර් එක එහෙම මතකද? ඉතින් අපි පාලම උඩින් යන් ගයිස් හරිද? අර මේක උඩ පනිද්දි බලහන් හෙන උඩ පනිනවා බං. අර නිකන් අර කස්ටම් හදද්දි හෙන උඩ පනින විදියට දාන්නේ අන්න ඒ විදියට තියෙන එක. ඒ වගේ උඩ පනිනවා. දැන් අපි ආයෙත් ස්පීඩ් කරලා යමු මිල් වලට. මං ගන් එක අයින් කරගත්ත ගයිස්. යමන් බං යමන්. මං ස්පීඩ් කරලා තියෙන්නේ ගයිස් හරිද? අරන් යන්න එපා. ඉතින් මං කිව්වා වගේම අර ගයිස් ගයිස් කියන එක නම් චුට්ටක් අඩු කරන් එන්න. මං ඒ වෙනකොට වෙන වචනයක් දාන්නම් හරිද? ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ අපි දැන් මිල් වලට ලං වෙලා ඉන්නේ ගයිස් හරිද? ඉතින් අපි මිල් වලට ගිහිල්ලා බලමු දැන් මිල් එකේ ඉස්සර මිල් එකේ තියෙන වෙනස හරිද? හරිද? අපි දැන් හරිද? දැන් අපි මෙතන ගිහිල්ලා අපි බලමු. අපි දැන් මේ එනම ලුක් එක දිහා ගයිස් හරිද? අපි එතන ගිහිල්ලා වටයක් කැරකිලා එහෙම බලමු ගයිස් හරිද? ඉතින් සකුර දාගෙන ගහද්දි තැන මාතල්ල තියෙනවා කියලා කිව්වේ මං නිකන් නෑනේ බොරුවට ගයිස්, බොරුවට කිව්වේ නෑනේ ගයිස්. ඔයාලා ගහලම බලන්න ඕනේ හරිද? ඉතින් වීඩියෝ එක බලන ඔයාලා ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරලා මට ඕකේ වලට යන හෙල්ප් එකකුත් දෙන්න හරිද? ඉතින් දැන් මං අද වීඩියෝ එකෙන් යනවා හරිද? අපි එහෙනම් කොල්ලෝ ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙමු. බයි.